saya sadar ujian dalam hidupnya ini kalau bicara kepada kita orang yang melakukan ini kadang-kadang di alti proses. Ane yang bhavana parimutu kasnya nirakarane karmenitai. Ini bhavanaවත් සංඥාවත් අතර වූ සම්බන්ධතාවයක් ඇති බවය. කාය සංස්කාර ගෙවීමෙන් පසුව මතුවන සියලුම අරූපී සංස්කාර තුළ සංඥාව සැඟවී ඇත. මේවා නම් යම් දැස් තුළින් රූප සංඥා ලෙසත් දිසවන් තුළින් අභ්‍යන්තර සංවාදා සබ්ද සංඥාදී ලෙස භෞතික නොවන සංඥාවන් මායාකාරී ලෙස මනසට දැනේ. විඥානයේ මායාවන්නේ සිදුවත් ඒවයින් ඔබටද විඥානයට හසු නොවන අවස්ථාවක් කරා ගමන් කරයි. භාවනා මනස සංඥාව ඇති තැන නැතනත් අතර දෝලණය වී නැවතත් විඥානය තුළටම පතිත වේ. අස්තාව මගහැරීමට ඔබ වහන්සේගේ උපදේශ පරිදි සමසිත පැවැත්වීමට කෙතරම් උත්සාහ කළත් තවමත් අඥානයේ බාධා කරයි. ඒ ප්‍රශ්නය නම් සංඥා නිරෝධය සඳහා අවිඥානික අවස්ථාවේදී කර හැකියි. අවද පටිච්ච සමුප්පාදයේ තුළ මේ තරම් වැදගත් සංඥාව සඳහා තැන ඕනෑමක් කර නැති මන්ද මානෙම කුතුහලය ඇති වූයේ අනිකුත් සියලුම ස්කන්ධයන් පටිච්ච සමුප්පාදයට ඇතුළත් කර බණාවට මනමාර්ගයට ඉතාම වැදගත් සම්බන්ධය වන සංඥාව ඉතාම වැදගත් ස්කන්ධය වන සංඥාව මත කර පෙන්වා නොමැති නිසාය. වැරදි ලෙස යමක් යෙදී යටින් සමානසේ බවසේ ඇතිවෙන පංචක සංඥා වේදනා පංච සංකාරය කියනවා. අපි කෙටි ඍජු ක්‍රමයේදී අතිශෝක්තිය වචන බහුල එකම දෙයක් කියන එකට කියනවා පංචක. ඒ පංචක කිසියම් නැතිවෙන්නේ සංඥා වේදනා කරගෙන යම් වෙලාවක සංඥාවේ නියම අවබෝධයක් ආවම අපිට කියන්නේ මොකක්ද කියන්නේ පුළුවන්. ඒක කියනකොට දැක්කේ කියන්න ගැටි වැඩක් වෙන්නේ නැහැ. ඒ නිසා ඒ සංඥාවේ අවබෝධය ඇතිවෙට එයා මුනිවරේ පාඩපත් වෙනවා. අතන මොකද කෙනෙක් පාඩපත් වෙනවා. ඒ නිසා මේ ලෝකෙම සංඥාවකින් කෙලෙසලා. ඒ නිසා යම් කිසි දෙයක් සංඥාවක් නමකට දැනන සංඥාවක් දැනන එක කෙලෙසුයි. ඒකේ කවදාකවත් වෙන්නේ නිවැරදි දෙයක් සංඥාවක් ආලා නැති අරමුණක් කරගන්න බැරි නම් පරිවර්තනයේ ඉතින් සාකමේ භවනා ක්‍රමයේදී උත්තර සංඥා විශ්තිර කරනවා. සත්‍ය පිටෝල කරන්නේ මෙනෙහි කර සංඥා විශ්තිර කරනවා. ඉස්තිර කරලා බලාගෙන ඉන්නවා. එයා විශ්තිර කරන සංඥාවේ පැවැත්මක් තියෙනවා. මොකද කාලවකෝ වෙනකොට චල ආස්වාස ප්‍රසවාස වෙන් කරන බලන්නේ හිටියා. ආස්වාස ප්‍රසවාස දිහා බලන්නේ මේ දෙකේම වෙන් කර අනුගමනය පෞද්ගලික ලක්ෂණ පිනම් කරන මේ අමතක කරලා දෙකටම පොදු සංකේතයක් කරපත්. ඒකට අපිට පේනවා මේ සංඥාව අපි වුණාවේ සංඥාවක් දීලා සංඥාව සවස්තු අනුගමනය හැදුවට ස්වභාවයෙන් සංඥාව ඉෂ්ට බව කරගන්නේ සංඥාවේ ශීඝ්‍ර පරිණාමය ශීඝ්‍ර වෙනසක් තියෙනවා. ඒක අපිට පේන චපලකමක් මාගේ සක්කාය දිට්ඨිය පාවතරගෙන වැඩි ගතිය ඉස්තිර සාධයක් නැති විදියක් තිබෙන්නේ. ඒක නිසා මේ සර්වඥාන්සේගේ උගන්වීමේදී සංඥාව බොහෝමදකට තරංගනිකව ස්කන්ධයක් විදිහට වෙලා තියෙන්නේ. ඒක පිළිනවා සංඥා විඥා පඤ්ඤා කියලා මේ තුනේම තියෙන්නේ ඥාකාරය දැනුම සංඥාවට වැඩි විඥානයේ ප්‍රත්‍යාවයි. ඒක නිසා අපිට සංඥා මට්ටමේ කෙනෙක් හරවන්න පුළුවන්. වැරදිට දාන්න පුළුවන්. වැරදිට අපකට දාන්න පුළුවන්. ඊට පස්සේ චිත්ත මට්ටමට ගියාට පස්සේ දේශිතේ මේක තහවුරු වෙලා ස්ථාවර වෙලා නිත්‍ය වශයෙන් මිත්‍යා දෘෂ්ටිව සමාධිය වෙනවා.
පස්සේ අධික්ෂේපයට වැටෙනවා. බුදුහාමුදුරුවෝ වෙනස් කරන්නේ. සංඥාවට මේ තමයි වෙනස් කරන්න පුළුවන් වෙන්නේ හැබැයි ඒක ඉතිරි. වෙනස් කරලා ඉවරනකොට මොකද කරන්නේ? ඉතින් මේක දකින්නවත් මේ සංඥා මේතර මායාවක් බව, හීනයක් බව, මිරිගුවක් බව දකින්නවත් ඉස්ලාම අපි කාය සංස්කාර සංසිත. ඒකට මේ සමතයක් පාවිච්චි කරන්නේ ආරම්භක උපකරණස්ථානික කාය ප්‍රසනාවේ ඉතකොඳටම ඒකෝදි කරනවා. ඒකෝදි කරලා ඒක එලිවට ගත්තට පස්සේ තමයි සංඥා වේදනා දෙක සම්පූර්ණ රාගණයකට එන්න පටන් ගන්න. ඒකද වෙනවා ලෝකෙම පුදු සංඥාවක් තියෙන්නේ. ඒ සංඥා වෙනස් වීම ලෝකයේ වෙනස් වීම හා සමාන කරලා මොකද සලකන්නේ කියලා පුළුවන් කියන්නේ. යමක් පිළිබඳ සංඥාවක් නැතිවීම දෙයක් නැතිවීමක් විදිහට අර්ථය. යමක් පිළිබඳ සංඥාවක් නෙවෙයි සංඥාවක් දෙයක් ඇති කරගන්න කරලා අපි ඒක මායාකාරී එවනත් නිර්මාණශීලී මෞඛාරී ඒක නිසා වජිරඥාන ස්වාමීන් වහන්සේ මේ මතක් කරන්නේ සාමාන්‍ය දේවවාදී ආගම් වල දෙවියන්ාංශයේ මේ මිනිස්යා ගැඹුරයි කියලා කිව්වට මේ දෙවියන්ාංශවල තියෙන මිනිස්සයා අපිට උත්තර දීගන්න බැරි ප්‍රශ්න දෙවියන්ාංශකට හදලා දෙවියන්ාංශකට හදාගෙන එයා ඔය ඉන්දියාවේ කාර්යය පටන් අරගත්තා මම කර දෙවියන්ාංශය හදලා දෙන මිනිස්සයා අදට ඕන දෙයක් ඉතින් ඒ කරන දේවල් අදහන්නේ කාට පුතඥයෙක් කියලා. ඒ කියන දේවල් මුතු මායාවක් විදිහුවක් හීනයක් විතරයි බබාගේ දෙයක් විතරයි කියලා දන්න කෙනාට ආර්යවංශ කියලා කියනවා. ඒ සංඥා නැති කරන්න ඕනේ සංඥා දුරු කරගෙන යනකොට තේරෙනවා මේක මම නෙවෙයි මගේ නෙවෙයි මගේ ආත්මෙ නෙවෙයි කියලා සංඥාව තියෙද්දිම ඒත් සංඥා විද්‍යාව නැතුව විගල්වලා නන්නවම කියලා දැක්කට පස්සේ සංඥාවේ මායාකාරී ගතිය තියෙනවා. යාගේ රැවටෙන ගතිය නැති වෙනවා. ඒ මේ කාය සංස්කාරත් ඒකට දාලා ඊට අමතරව අංග සංස්කාරත් කරලා මේ වේදිකාවේ නටන පටන් ගත්තට පස්සේ අපි අනුභවයට ඉස්සෙල්ලා පෙරවටෙනවා. ඒ කියන්නේ නතර කරන එක තමයි යෝගාවචරයක් වෙනවා කියලා කියන්නේ සාකල ජීවන රටාවට එනවා කියලා කියන්නේ අතිශෝක්ති නතර කරලා ඊට පස්සේ කාය සංස්කාර නතර කරලා පස්සේ රූපත් කාය සංස්කාර නතර කරලා රූපයයි සංසිත වීමක් ඒකට රූප සංඥා ආවර්තක වෙනවා අපි හීන කියන එකයි හැබැයි ලෝකේ කියන එකයි ඕ වෙනසක් නැහැ. ඒක කොහොමද ඉන්නේ හීනක තමයි. හැබැයි ලෝකේ කියලා අපි කරන රංගපාරක සත්‍ය වසන් කරනක ඒ නිසා සමහර කට්ටිය කියන ලාවුසු කියලා මාරලට වෙන මේ චීන නමකුත් තියෙනවා. ඒ වගේ මේ මුචිවත් මනුෂ්‍ය දවසක් ඉඳාගත්තට පස්සේ සමනලෙක් දැකලා හීනේ ඒක කොච්චර සජීවීද කොච්චර තාත්විකව දැක්කද කියලා කියනවනම් නැගිටලා පස්සේ ඊවල මේ ලාවුසු ඉඳලා කියලා සමනලෙක් හිටිය දැක්කද නැත්නම් සමනලෙක් ඉඳලා කියලා ලාවුසු දකින්නද කියලා දැක්කම ෂුවර් නැහැ. ඒකට තමයි කරන්නේ මම. ඉතින් මම ඉස්සෙල්ලා ගාවදලා ඉන්නේ බෑ. ඉතින් ඒ රැවටිල්ල අයින් කරගන්න බැරි. ඒ බැරි මොකද අපි මේ බාහිර ලෝකෙට වගේ වෙලා තියෙන නිසා. කැලේකට ගියාට පස්සේ ගහකොළකට ගියාට පස්සේ ශූන්‍යකාරකට ගියාට පස්සේ අපිට රවට්ටලා මට නලවන්න පිටවන්න කවුරුත් ප්‍රේක්ෂක ජනතාවක් නැහැ. ඊට පස්සේ අපිට මේ පරිශ්‍රම කිලිසි. ඒ නිසා පිළිබඳව විස්තර උපාදී වගේ පෙන්නන්නේ පරිශ්‍රම පදකෙන සංඥාවක් තමයි. ඔබගේ එනෝමිටක් සංස්කාර විඥාන ඔක්කොම විද්‍යා කියන්නේ සංඥාවක්. නමක් සංස්කාර කියන්නේ නමක් විඥාන කියන්නේ නමක්. ඔක්කොම සංඥා තමයි පෙන්නන්නේ. ඉතින් ගොඩාක් ඒකට විස්තර තියෙනවා අපි ගත්ත මේ සුත්‍රනිපාත පොතේ ඒක භාෂාවේ සම්පූර්ණ කම හදාලා තියෙනවා. සංඥා පිළිබඳ විස්තරය භාෂාවට ගන්න බෑ. භාෂාව කියලා කියන්නේ සංඥාව කැටිකෙච්ච, ගල් වෙච්ච, සංඥා කුණු වෙච්ච තරම. ඒක හරහා පිසු සංඥා විස්තර කරන්න බෑ.
ඒක කිසිම දවසක ප්‍රකෘති භාෂාවකින් කියන්නේ. ඒ භාෂාව කියන්නේ සංඥාව රූපීචිත. සංඥාව මෙතේ විචිත. ඒ සපස්කාරිනාචාරෝ වටවචාරන සියල්ලම වචනෙන් කියන මොන කීයකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි සම්පූර්ණ චිත්‍රයක් ව්‍යාකරණ දාන කරදාවක්. ඉතින් අපිට වචන නැතුවක් බෑ. සංඥා නැතුවක් බෑ. නමුත් ඒ සංඥාව පැහැෙන්න දෙන්නේ නැතුව අට අදාළතන හිර කරගෙන තමයි කාමයේ සාකාර සංඥා තේරුම් ගන්නවා. ඒ රූපේ සාරූප සංඥා තේරුම් ගන්න පස්සේ තේරෙනවා. මේ සංඥාව කොච්චර අපේ කාලවලද කොච්චර අපි පිනවනවද කොච්චර අපි නටවනවද ඒ නැටවීමකට කොච්චර උදේ හැන්ද වෙනකම් උදව් කරනවද ඒ උදව් කරන දායකලට මේ මිච්ඡාකරපත්‍ය විද්‍යාව නැත්නම් තමයි රාටගෙන ඉඳ නැතර කරන්නේ. මොකද කරගෙන යනකොට වෙලාවක තමයි පේන පටන් ගන්නවා. මේ තමයි අනුරාටක තාක්කාරය. උනට අංගිරක කිලින් බේරෙන්න නම් බෑ. ඒ නිසා ඒකට පැත්තක දාලා ඇති ඇති දැකීම. යථාභූත ඥාන දර්ශනය. ඒක ආලෝකන කරපු එකේ තියෙන එක ඇතිදී ඇති හැටියට දැකලා ඇතිදීට ඇඟිලි නොගහින්න එක. ඒක තමයි යෝගීකයේ ඊරම කෙලෙ. ඒක සායි කිරීමකට පිළිබඳ තමයි මේකෙ තියෙන්නේ. පුළුවන් තරම් විචාර සාධකයි කරලා දැනන පොඩි දෙයකට මේක ඉදලා ඒක තුලින් මේක ප්‍රත්‍යක්ෂණය කරලා ඒක හිමීට මෙට විවිධාංගීකරණය වෙන්න දෙන්න ඕනේ. හැම තැනම තියෙන්නේ ආලවට්ටමක් විතරයි. හැම තැනම තියෙන්නේ මාවාපෑමක් විතරයි. හැම තැනම තියෙන්නේ මේ මිරිඟුවක් විතරයි. හැම තැනම තියෙන්නේ මේ සංඥා වේදකකට මායාවක් විතරයි. ඉතින් ඒක දකින්න මේ මායාව තුනේ මායාව දැක්වීම තමයි උසජානස්කමේ ප්‍රතිපදාවේ තියෙන්නේ. ඒ නිසා මේක සාරෝරේ කියන ප්‍රතිපදාවක් වෙන්නේ. මේක ප්‍රතිමාකාර විදිහට මේ ත්‍රිමාණව සිද්ධ වෙන දෙයක්. උසජානසාර තාකියෝ කල්පනා කරන කෙනාට තේරෙන විදිහට ප්‍රතිපදාවක් වෙලා තියෙනවා. නමුත් කසකාර වචී සංකාර වල පස්සේ චිත්ත සංඛාර දැන් මනෝ සංඛාර කියන සංඥා වේදනා දෙකට ආවට පස්සේ ත්‍රිපිටකයේ තියෙන කිසි දෙයකින් ඇති වැඩක් නැහැ. ඕකටම හතරස් කරනවා. තමයි දැකීම විතරයි කියන්නේ. ඒක තාමන්න රැඩිකල් වාදීව විප්ලවීයව යෝනිසමස්කාරය බලන කෙනාට තේරෙනවා කොච්චරකට කියන්නේ. මූල ධර්මයන් අරගෙන යන්න හදන කෙනාට යේසුස්වාචිකී විදියට ඔටුවේ ඉදිකට ඉලක්ක ඇතුලින් යන්න හදනවා. පොදුට කාදාක ඉදිකට ඉලක්ක කරලා මූල ධර්ම අරගෙන යන කෙනා කාය ස්පර්ශ කාය සංස්කාර සම්පූර්ණ වෙනකොට ඒක කියලා ආරම්භ පොදිය එහෙනම් ඉතින් එහාට ගමනක් ඒ පොදිය ඉතින් අවශ්‍යයි. එතනදී පොදිය පිටතිය කියලා තමයි අත්දැකීමක් එක්ක යනාදී යන්න ඕනම දෙයකට සූදානම් වෙලා යන්න සංඥාවට වැඩි කලක් වෙනවා. ඒක නැතුව මේ සංනිවේදනයේ හරහා ධර්ම භාෂාව හරහා ධර්ම සංකල්ප හරහා යනකොට සංඥාවට පොළොප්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 පොළොpполоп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 полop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 пол
ගන්න බෑ. කටපාඩම් කරපු දේවල් ගන්න බෑ. ඉතින් ඒක නෝනේ. ඒකත් මතක තියාගන්න. මේ කාය සංස්කාර සංසිඳනව කම්ම කටපාඩම් කරන්නත් මේක යොදවන්නත් ඉතින් ආවට පස්සේ ඉක්පැත. තානේ කියරේ කිනානේ කියරේ මාර කරනවා වගේ. ඒ කියරේ කතාව කියරේ දෙකේ. එක කයි කරලා යන තැනක. ඉතින් ඒකේ හරි බයයි කන්නාවචා ආනේ නිසා කිච්චි නිසා අරගෙන පොතිය විනතියක්. ජීවිත සංඥාවට කතා කරලා කියනවා උදේට දැනගන්න භාෂාව කියන්නේ ප්‍රයෝගයක් කියලා. භාෂාව කියන්නේ මායාවක් කියලා. දැන් ජීවන දේශනා කරලා මේ අටවචාරක වහන්සේම කියනවා අත්ෝහිනාතෝ පරමංගෝච න ව්‍යංජනං ලෝකහිතා මහේසි තස්මා අකත්වා රචනක් කරේසු අට්ඨෝනිසින්නේය සතිමති
කියන්නේ සිද්ධ වෙනවා නම් අසහනය අඩු වීම කවුරු හරි කිව්වත් කරද කිව්වා ඔතේ මොනවද කියලා තමයි කියන පාර තමයි යනවා මිසක් අර එහෙම කිව්වා මෙයා මේක කිව්වා අර මේක කිව්වොත් ඔය සංඥාව කියන ගුවලට ඒ නිසා තමයි අරට තමයි සුඛාරම ගන්න වෙනවා කම්මෝචිකාරෝ කියන අන්න හරි කරනවා අනේ එහෙම උනේ නැත්නම් විපස්සනා කරනවා ඒකයි මේ සමථ ප්‍රේශාල ප්‍රසනාද වෙන්නේ සමථයේ මූල ධර්ම තියෙනවා වේගී ක්‍රම තියෙනවා ඒක ලිඛිත තියෙනවා මේ විපස්සනා දෙකපත් පැත්තක තියලා තමයි කරන්නේ කියනක මෙතෙක් ආව ගැන්නේ එනවා ඒ මොකද මේ සංඥාවේ තියෙන ප්‍රෝගාකාරී ගතිය සංඥාවේ තියෙන මායාකාරී ගතිය නිසා ඊට පස්සේ මේ මුළු ජීවිතේම හීනයක් විතරයි හීනක නැහැනේ සදාචාරය හීනක නැහැනේ වගකීමක් ඒ වගේ තේරුම් ගන්නවා වර්තමාන කියන විදිහට ඊටාරින්න මට දකින්න මගේ හීනේ එමන් වයිචවාස මෙයා යනකම් කියන්නේ දකින්න ඉඩ මොකද ඒක ඒ තමයි යාර දෙකට ලොකු උදව් සිද්ධිය යාගාල කියන ඊටාරින්න මට දකින්න මගේ හීනේ ඒ හත්යේ මට මේ හීන දකින්න දෙන්නේ නැත්තේ ඒක අනුන්ට එහෙම දෙන්නේ නැති කෙනෙකුට කතා කරනකොට කැක්කෙන්නේ. අනිත් දේවල් වැඩි කරන හරියට දෙපාර සදාචාර වලට කෙනාට හැම පිටකම සදාචාරම කෙරෙහිනවා. ඇඟිලි ගහනවා. ඒ නිසා බබාරම බාගේ හිත දකින්න ඉඳාරින්න. ඒක බබාලා කරදරයක්වත් නැහැ. තමයි කියන්නේ. අනිත් ප්‍රවත්තන්නට යෙදුණු මෙත්තා භාවනාවට මකින් ලැබෙන්නේ. ස්වාමීන් වහන්සේ අපට කියා දුන්නේ මෙත්තාවෙන් පටන්ගෙන එක්කව දක්වා සිත වඩන ආකාරයයි. දේශනා පැවැත්වුවේ බෝධි ස්වාමීන් වහන්සේගේ පොත්‍ර බ්‍රහ්ම විහාර වැඩියේ අනුපාද සූත්‍රයට අනුකූලවය. කෙසේ නමුත් මා සෑම භාවනාවකට සහභාගී වන නිසාමත් අපවත් වේ නමුදු එක්කාවට සිත නංවන්නට පුළුවන් විය. පසුව උපේක්ඛාව මුළු ලෝකයටම පතුරවා හරින්න කියා උපදෙස් ලැබුණා. ඒ එසේම කළේ. හදවත බ්‍රහ්ම විහාර ගුණ අධිකම්ණේම සිටීමෙන් වටා ගතියි. ඒ නම් දවසකට පැය 7-8ක් භාවනා කළේ. උදේ 3:00ට 4ට නැගිටිනවා දිගටම මගේ සිත වැඩිවියම. අපේ ගරු ස්වාමීන් වහන්සේලාට පින් සිදු දෙන්නට මගේ සිත ධර්මයක් වැඩුණු අවස්ථාවක තිබී සතර බ්‍රහ්ම විහාර වැඩි. හත්වෙනි දවසේ උදේ 3:00 සිට භාවනා කරමින් රාත්‍රී සිතද නිශ්චල වී තිබී. අත පන්සලට ගොස් 7:00ට භාවනාවට වාඩි භාගයකට පමණ පසු මගේ කිසිම පෙළඹීමක් නැතුව යම් කිසි දෙයක් පපුවට වෙන්නට පටන් ගත්තා. මේ සිදුවීම මා කවදාවත් අත්විඳ නැත. එම නිසා කුතුහලය පුදුමේ සිත තුළ දැනුනේ. පපුව මැදයක් යන්නාසේ බලවත් කම්පනය මොනවත්ව කරගෙන යයි. සෙලවීමක් පවා නොකළේ. ඊටම දුකසේ දරාගෙන සිටියේ. කෑගසා හඬන්නට සිටුවේ. ඒ පිළ දරාගෙන බලා සිටියේ. නාම රූප ධර්ම කෙතරම් බලවත්ද කියා සිතා බුදුන්ට ජීවිතේ පුදා බලා සිටියේ. මේදී සිත මුළු ශරීරයේම ගලක් වෙන්නේ. නිසලය. සමාර්කට ආසන්නව මගේ කිසිම අනුදැනුමක් ලොකු අත්වැසිල්ලක් දැනුනේ. අනාත්තාව මට තේරුම් ගියාසේ දැනුනේ. මේ සිද්ධිය මගේ ජීවිතයේ ලොකු අත්දැකීමක් කියා සිටී. ඊට පසු දින 7-10ක් මෙලෙසින්ම අත්දැකීම් ලැබුණේ. ඒ මුලදී තරම් බලවත් නැත. ගරු ස්වාමීන් වහන්සේ මා මේ වෙනිට අපේ ස්වාමීන් වහන්සේලාගේ චතුරාර්ය සත්‍යසා මට මෙසේ සිද්ධිය. මේ දුටුවේ දුක්ඛ සත්‍ය නේද? අනිත්‍ය දුක්ඛ අනාත්ම ලක්ෂණේ දීතා පැහැදිලි නේද? අපට මතක් වෙන්න පටන් ගත්තා. දැනට මගේ අතර සිල්පද අකුරටම පිළිපදින්න උත්සාහ වන අතර කලින් මා කළ පව් බොරු ආදිය දැන් කරන්නට බැරි බවකි. කොටින්ම කිව්වොත් ස්වාමීන් වහන්සේගේ අදහස් දැන ගැනීමට ඉතා කැමැති අතර මෙපමණ මාංශයක් දරා ඔබ වහන්සේ අප වෙනුවෙන් කරන ධර්ම දානීය ප්‍රශ්නේ විදුවාට සමාව එන මේ විකා කරුණාවෙන් ඉල්ල ඔබ වහන්සේට මොකද කියන්නේ අසාරණ අඩු වෙලා තියෙනවා
ආතතිය අවිලා තියෙනවා. ඉතින් ඒක තමයි අපිට තියෙන ඒක නගලක්. මේක ඉස්තිර දෙයක් නැති කියන තමයි මේක නැවත නැවතත් අත්දැකලා බලන්නේ. ඉතින් ඒ නිසා කොයි වෙලාවෙ කොයි සිද්ධ වෙයිද කියලා මේ මාර්ගයේදී එහෙම කියන්න පුළුවන් කතියක් නැහැ. ඒ නිසා මේ අන්තිමට අතරින් වෙච්චෝ ආර්ථිකී අවස්ථාව විතර කරනවා වගේ ආටවුණා හරියන්නේ නිදහසක් කොටහරි. ඒ වගේ මේ කිසිම අත්දැකීමක් කිසිම කෙනෙකුට මොනම හේතුවක් සාකච්ඡා කිසිත් කරගන්න ඉවරක් නැහැ. මොකද මේ අහන කෙනාගේ අපිට මෙච්චර කැපරේට් දාගන්න නිසා උපදේශක සංඛ්‍යාව මේ තත්ත්වයේ නැවත නැවත මතුවෙනවා නම් ඒකට තමයි ප්‍රත්‍යක්ෂණය කරන්න පුළුවන්. ඒක තියෙනවා තුමයක් උච්චේසින වෙනවා. ඒක දැන් කැවිලි කියවුවා ලෝකයක් වෙනවා. බයියක් වෙනවා. නමුත් තමගේ ජීවිත රටාව හරින ඒක සමා ආජීවයට ගලපන්න පස්සේ ඒකේ ලක්ෂණ තමයි මේ ලක්ෂණ මේ පිනිච්ච දේවල් උච්චර තීව්‍රව වෙන්නේ නැවත නැවත වෙන්නේ. ඒතකොට තමයි දෙකක් සහජ කියනවා වෙච්ච දේම තමයි මේ සිද්ධ වෙන්නේ. ඒක අනුග්‍රහ පිළිසමම ගත්ත මේ ආජීවයේ හරිය. ඉතින් ඉදිරියට කටයුත්තක් තියෙනවා. ඒ හරිය දේ නැවත නැවත සිදුවීම සලකලා භාවිත වෙන බෞලිකත වෙනවා කියලා. බෞලිකත වීමකට අදාළ ආජීවයට වැඩෙනවා. ඒක නැතුව තර අධ්‍යක්ෂක නැවත ළඟට වෙන්නේ නැත්නම් දුරස්ත වෙනවා. ඒ නිසා දැන් තියෙනවා වගේ මේ දෙකකින් රැකේ අපයද බය වෙනකොට ඒකරසින් රැකේ මේ පැත්තේ අනුරට බය වෙනවා දැන් සිල්ලකින් එකට දැන් සිල්ලකින් මම දානවා මේ වැඩේට මුලකට අවශ්‍යයි අනේ විදිහට සීලය ප්‍රඥාවේ මොකක්දලා ඊට පස්සේ ප්‍රඥාව සීලයෙන් පියා දෙකේ එකට පටන් ගන්නකොට ගමන හරි පහසු ගමන හරි අවශ්‍ය මොකක්ද පහසුවට වෙන්න පටන් ගන්නවා. ඒක තමයි මේ වෙන කෙනෙකුට ඉස්සරහට බුදු කෙනෙක් වෙන්නේ ධර්මයේ වෙන්නේ සංඝයා වෙන්නේ මගේ පාඩේ තිබුණා. ඒ ගැටවිස්ථාන කර්තිස්ථාන දර්ශනිස්ථාන අනුවෙලා ඒ වැඩේ යනවා. හැබැයි අශීතාවයක් දක්ෂතාවයක් මේකට ඉත වෙන්න පටන් ගන්නවා. ඒ නිසා කිසිම දෙයක් ජීවිතේ ලැබිච්ච අත්දැකීම් එකක්වත් විශ්ිකරනවා. ඒ එකකවත් අහම්බයක් ඔක්කොම හේතුඵල මේක දැස්සකට ගන්නවා. ආදායකතර ඉන්ටර් කෙනියදී අපි යම් ප්‍රමාණයක අනුග්‍රහයක් අවශ්‍යයි. ඒ අනුග්‍රහය පිණිස අපි සමාවාච සමාකම්මතම ආජීව කියන වචනේ අනුහදවදගසගන්නක කර්මාන්තය ක්‍රියාකාරකම් අනුහදගසගන්නක ආජීවය අනුහදගසගන්නක සම්පූර්ණ ඉඩක් තියෙනවා. ඒක අවශ්‍යකමක් කියන ලාභය. අර ඒකට අනුග්‍රහ කරන එක තමයි උපදේශක වශයෙන් කරන්නේ. මම ආනාපාන සති භාවනාව වඩමි. පසුගිය මාස කිහිපෙක තිස්සේ භාවනාවට වාඩි වී පසු ආරමුණ ජීවන් කොට ඉතා ඉක්මනින් විනාඩි ගණනකින් ආනාපානයේ නොදැනී ගොස් සිතිවිලි වලින් තොරව සිත සමාධිගත වේ. මුලදී දුටු ආලෝක වෙන බවක් නොපෙනේ. ඒතරම් ඉක්මනින් සිත සමාධිගත වේ. ඊයේ යෝගීකු විස්තර කළ පරිදිම සමාධිගත වූ සිත කිසිවක් නොදැනී තිගැස්සී අවදියි. අරමුණ මේ නිින්දකයි සැක කරමු. දිගටම සිදු වූ නිසා මේ පරිශ්‍රණයට ලක් කළෙමි. මා ඉදිරි උදේසා රාත්‍රී යාමේ නිවසේදී භාවනා කරන බැරි භාවනාවේදී ඇතිවන නිින්දත් මෙම නොදැනෙන එකකට පැමිණෙමි. බොහෝ විට රාත්‍රී කාලයේ භාවනාවේදී නිින්ද මෙලෙස පැමිණේ. ඒ අවස්ථාවේ ඉගැස්සී අවදි වූ විට ඉස්ස බරගතිය දෙනෙත් බරගතිය පුරින් දැනේ. ඇසී අවදි වන්නේ සෑහළු පිළිකුල් සිතකි. නිදි බරගතිය ඉස්ස බරගතිය නැති මේ මොහොතේ නැවත නැවතත් ඒ කරා යාමට කැමැත්තක් ඇති වේ. එෙහි දැනෙන අලස බව එහි නොදැනේ. ප්‍රශ්නය නිදේදී සිත භවාංගගත වෙන බව මම ආසයි. එසේනම් මේ දෙවන වර විස්තර කළ නොදැනෙන අවස්ථාවේ සිත සමාධිගත වූ විට ප්‍රත්‍යක්ෂ ඥාන ලබා ගැනීම පිණිස අධ්‍යාත්මික බාහිර සරිඥාඥක ඔබ ගැන ඇහැට පෙනෙන මට්ටම ඉක්මා ගිය නොනැති මෙනෙහි කිරීම ගුරුය යුතුයයි මම ආසයි. ඒ සිත මෙසේ සමාධිගත වන සමගම එය ඔටෝ පයිලට්
වැඩි කරන්නක් නොව එරෙන්නක් බවට පත්වන නිසා මට කිසිවක් මෙනෙහි කළ නොහැක. ඒ ගැන පසුතැවිල්ලක් මා තුළ නැත. ශ්‍රද්ධාවෙන් වීරිය මා ධර්මයේ ඇති ඕපනයික සම්දික්ක ගුණ මුලින් අත්දකිමි. තවත් වැඩි කර ගැනීමට කිසිදු අපේක්ෂාවක් නැතර පරිශ්‍රණය තුලින් ඉදිරියට යෑමට මම උපේක්ෂාවෙන් අපේක්ෂා කරමි. ඒ නිසා මම පැනයට ඔබෙන් පිළිතුරක් අතන. ප්‍රශ්නේ ලියාගෙන විදිහට ප්‍රශ්නයක් මතුවෙලා ඔය උපේක්ෂාවක් තියෙනවා නම් ඒක ප්‍රශ්නයක් මතුවෙන්නේ. මම අන්තිමට කියලා තියෙනවා නේද? මීඩියාවේ සදායම විදිහට මේ ප්‍රිපරේෂන් මට්ටම විතරයි මේ ප්‍රශ්න ගන්න කියලා ඒක සාකච්ඡාවට නාමයෙන් තියෙන ප්‍රශ්නයක්. ඉතින් මේක අර කලින් කිව්වට සංඥාවේ ප්‍රශ්නයක්. අපි කාමයේ සාකාම සංඥාව යම්මාකාරයේ සම්පූර්ණ අයින් කරලා ඊට පස්සේ ගන්න රූපේට උපකරණස්ථාන ඒකත් ගෙවන් කරලා පස්සේ තමයි රූප සංඥා එකට ගන්නේ. ඉතින් ඒක නින්දක් අඩනින්දක් දහිණයක් මට්ටමට ඉතින් ගියාට පස්සේ යෝගාවචරයට උත්තරචර කාර්යචුන්න වගේ සම්පූර්ණ අවබෝධයකට මම මේක හිතලුවත් ප්‍රත්‍යක්ෂයි. මම කොහොමද තමයි කියන ප්‍රශ්න ටික ඈතින් තියෙන්නේ. මේ ඉස්සර වගේ නැවෙන තැනක නැහැ. ඉතින් මේකට නිදර්ශන වෙනවා එකයි තියෙන්නේ ගණන් ගැනීම එක විතරයි. මේක දැක්කම ප්‍රශ්න හඳයක් නැතිවා ගණන් ගන්න නැතිවා සමීකරණ හඳයක් නැතිවා කාමයට අපුපද කරේ උපයාගත තමයි වස්තුතම ඇරියන්නේ. ඒ කාම සංඥාව අපුපද කරේ රූපයක් මාර්ගයෙන් කාමචර්යය කරන්නේ. මේ රූපයයි රූප සංඥාවක් තියෙනවා. උසිතාවචරසේ සඳහන් කරන ඉතින් කියන පස්සේ මේ වේද රූප සංඥාව ආපු පාරට සාපේක්ෂව කාමයට කාම සංඥාව රූපයට සාපේක්ෂව නිකන්ට විචිකිච්ඡ කරපුවා එක නිසා එතෙන්ම පාර ගන්නවා මේක මම නෙවෙයි මගේ ආත්මෙ නෙවෙයි කියන්නේ. ඒ කියන්නේ මේකේ දුක් කරදර ගන්න එපා. මේක කරබන ඉතියොත් ඕකත් නැතිද. හොයන්න ගත්තොත් ආය රූපවත් වෙනවා ආය කාම සංඥාවක් වෙනවා කාමයට. එනිසා මෙතෙන් කියාට පස්සේ මොකද දක්වන්නත් කරලා ධර්මයේ සාරණයි කියලා කියෝ සංඥාව නටන නාටක බලන්න කෙනෙක් නැහැ. සංඥා කාම නාටකම වෙන්නේ. කම බලන්නේ. ඒකේ ඉන්නකෝ ගන්න. අර දුෂ්කරක්‍රියාවක ගීජාකාරී සිද්ධාර්ථ මාර්ගයේ නාටකම් කරනවා නැතුවට බලන්න කෙනෙක් නැත්තම් ඒ නාටකම් වල නින්දට ඒ නින්දට වැටෙන්න කරන්න තියෙන්නේ නොබලයි විතරයි. බැලුවොත් අපුඩි ගැහුවොත් සිද්ධ කියලාට කිසිල් ගන්නකට මේගොල්ලෝ උඩරට මුලින්මකට වටකට නටනවා. අපි මේක කල්කිරුවේ ඒක තමයි. දැක්කේ නෑ, ඇහුනේ නෑ, දැනුනේ නෑ, වැටෙක් වගේ මරුණා වගේ බැලුවත් ඔබේ හිතියොත් මේගොල්ලෝ නින්දට වැටෙනවා කියන එක බුදුහාමුදුරුවෝ රහසෙන් පොදුරලා කියනවා. මෙන්න මේ බුදිය ගන්නේ ඉන්න නාටකයන්වත් එක්කම තියන්න එපා. නාටකයන්ට ජීවත් මොකද වෙන්නේ? බබලා. නාටකයන්ට නෝල හිතත් ඒකල බුදිය. ඒක බුදු වෙන ක්‍රමයක් අතර බුදිය ක්‍රමයක්. ඉතින් මෙච්චරයි කියන්නේ. ඉතින් මෙතෙන් ඉස්සෙල්ලා වැඩ ගොඩක් තියෙනවා. කාමය අයින් කරනවා, කාම සංඥාව අයින් කරනවා, රූපේ ගෙවන් කරනවා, දැන් රූප සංඥාවට පත් කරනවා. පස්සේ අනේ මේගොල්ලත් එක්ක බුදියන්න එපා. ඒකට තවත් සැලසෙන්න. මේගොල්ලෝ බුදිය වැඩ කරන්නේ මේක දැක්කම වගේ ඉන්න. එන්නට නෑනවා වගේ ඉන්න. දැනුමට නොදන්නවා වගේ ඉන්න. පරිතිමට කරනවා වගේ ඉන්න. එහෙම නොවි තරතරති රංගා නටන වෙලාවේ බුදුර රසුල් තත්ත්වි ගැටුවා නම් මොකද වෙන්නේ? එතනilla ආලවට කරන බුදුදහමෙන් තත්ත්වය කාල විශ්ලේෂණයක් කියලා හර නැගිටනම් මොගාවනේ කොහොම හිටියේ? කවුරු බුදුහාමුදුරුවෝ කිව්වේ මොකද කරන්නේ කියලා කියන්නේ. බුදුහාමුදුරුවෝ මේ ඇත්තටම තාම ඉඳාකමාන ඉතින් ඒක තමයි අපිට දෙන්න කලින්. ඒක මේ කාමයට එක්ක බෑසේ. කාම සංඥාවත් එක්ක බෑසේ. රූපයත් එක්ක බෑ. ඔක්කොම තම්බල ගේන රූප සංඥාවක්. ඒකේන අර්ථස්සේ ඒක දැක්කට නොදැක්කසේ අනුරට නෑවුනාසේ ඉන්න පුළුවන්.
තපස කියලා කියනවා. ඒකට කියනවා ආතාප වීර්ය කියලා. යමක් කිරීම නෙවෙයි කරන්නේ නොකර සිටීම. ඒකවල ඒකේ හේබක් කරන ඒකේ හේම නින්දට වැටෙනවා කියන එක ඒක පරම සත්‍යය. අපිට යම් කිසි කෙනෙක් කේති කියලා වඩිනවා ඊ අපි උට පොර දාපු නිසා නැත්නම් බලන්න. කොහොමද අපිට යම් කිසි කෙනෙක් ප්‍රේම කරනවා නම් ඒ ප්‍රේම කරන්නේ උට පොර දාපු නිසා. උට හොය ඒකිට. එතන කාටවත් ප්‍රේම කරන්නේ. ඉතින් ඒ නිසා මේ ප්‍රේම කිරීමට මනුෂ්‍යර බැලනට අපි මනේ උඩක දීලා තියෙන ඉනිම බැඳලා තියෙනවා. ඊට පස්සේ ඒ මනුෂ්‍යර බැලවෙන්නේ. මෙතන ආවස්සේ පේනවා. තාම මිනිස්සු කියලා නැත්නම් රූප සංඥාවදී මේ රූප සංඥාදී අපවලන දැක්කා කියන්නේ. එතකොට මේ සංඥාවේ නිරූපණය පිළිබිඹුව නැතිලා. නැතිලා ගියාට පාරට හිතින් ඉඳලා වැඩ. මේක කියන්නේ හිත මතකයක් නැති අත්දැකීමක් නැති මොකද්දෝ අගාධයක් කරලා. ඊට පස්සේ ආය සංඥාවක් එනවා ඒක දැකීමක් කැසීමක් කරලා ගැස්සිලා අවදි වෙනවා. මේක එක්කලා මේකට ඔත්තනීමක් නෑ කියන දෙයක් නෑ පාරමී. ඒක වෙන්නේ ඉතින් ජීවිතේ අපි කරනවා කියලා. අසවර්ණාච දේශනා කරන එතෙන්දී රූපය සංඥා වේදනාය සංඥාය සංස්කාරය විඥානය අතර දීලා තියෙන ස්ථිරව නෙවෙයි. ආයශයක් රූප වේදනා සංඥා සංස්කාර වක්කරමතන ඒ මතුවෙච්ච දේ සාපේක්ෂව තමයි කියන්නේ මෙතන ඉස්සර තිබුණේ. මේ මතුවෙන්නේ නැතුව අරම කියන්නේ. මොකද ඒකෙදී අවදි වෙන්නේ. රූප වේදනා සංඥා සංස්කාර දෙකමට්ටමකදී අවදි වෙන්නේ. අවදි වෙන්නේ ආය රූපයක් වේදනා සංඥා කරලා ඉන්න කොටම යාට තේරෙනවා. මම මෙතෙක් කළා හිතපු එක මතකයක් නැති වුණාට ඒක විවේකයි. ඒක උදේකලයි. ඒක විශ්‍රාමයි. ඒක තමයි තියෙන්නේ කර්මෝදී. ඒකට යාර පේනවා දැන් මේ බව දැනෙන්න ඇවිස්සෙන්න ඕනේ. කෙලෙසක් එන්න ඕනේ. ආනන්දයක් කියලා කියන්නේ ඉන්දියට කම්පන චංචලයක් ආපුවම තියෙනවා. මේ ඉස්සෙල්ලාමලක ඉන්දියට චංචල කම්පන පොඩ්ඩක් කියලා තියෙනවා. දැන් එන්නකොටම නිකන් ඉන්දියක් කියනවා වගේ ආය පිටකර්ෂණයේ තියෙනවා. ආය ආජතියේ. එතකොට මේ මොකදිවින් නැතුව මේක දකින්නත් බැහැ. නමුත් මේ යමක් නොකරට මේක තමයි වචනදී මේ තාපේක්ෂය. ඒ නිසා බුදුදහමේ ආනන්ද සප්පයිට සඳහන් කරනවා. භාවති වෙන්නේ මෙතනවා හිමින් අන්තනාවේ දක්කලා තිච්චා. දැන් මේ ආගති වෙච්ච ආරම්භකදී කතන්තරව කරන්න එපා. ඒකට අභිනිවේෂණය කරන්න එපා. අභිරමණය කරන්න එපා. අභිවදනය කරන්න එපා. ඒකට කතා කරන්න එපා. ඒකට ගෙවන්න එපා. ඒක රමණීය කරන්න කරපු ගමන හිතේ කතා කරන්න. ඒක ප්‍රපංච නොකර ඒතන සම්පතේ කම්පන කරන ජලකේ කියලා අනේ ඒ සාන්තය පුනීත මොකද්ද මේක මතුවෙන්නේ ඉස්සර තුන උපේක්ෂා කියන ආයසයක් අර නොදැනෙන මතකයේ තියෙන නැති තැන තියෙන ශාන්ත භාවයට මනසෙන් පිළිම කරනවා. ඒ කියන්නේ මේ ඇතිවෙච්චි අන්තිමට නියත භාවයේ කඩාගෙන මුදකලාව කඩාගෙන ඇතිවෙච්ච කම්පන චංචලයෙන්ම වැඩ කරනවා. සාපේක්ෂව තමයි විවේක ගන්නවා. මේක අභිරමණය නොකර මේක අභිවදනය නොකර මේක අභිනන්දනය නොකර ඊට කලින් තිබුණු අර විවේක ගන්න යන්නේ විදුලචක්‍රසට පොතුරලා කියනවා. ඒ වෙනකොට ඇයි මේ සත්‍යය ආවේ කොහෙන්ද මේ සත්‍යය ආවේ සත්‍යයේ සිරි කුලවන්තේ රජවෙක්කටේ කියලා අහන්න ගත්තොත් එහෙම කිලෝරක් නෑ ටච් කරලා. ඉතින් නිස්සද්ද භාවය සහ ශබ්ද භාවය මේ දෙකේ එනකොට තේරුම් ගන්නකොට පින තියෙනවා කවදා හරි මේ මොනවාම නිස්සද්ද භාවයෙන් කඩන මේ ශබ්ද පිළිබඳ කතා කරන්න යනවා කියන්නේ ඒක මොකද? ඒකට පොළලා ඒක ආහාර දෙන්න. ඒක කතා කරේට වගේ තමයි. මොකක් කතා කරන්නේ ඉන්නේ. මොකද ඒක සංඥාවක් විතරයි තියෙන්නේ. රූපයක්වත් කාමයක්වත් නෙවෙයි. අන්න එතෙට ගියාට පස්සේ ඒක ඇදලා ප්‍රශ්න ගන්න හදනවා කතන්දර ගොතක් හදනවා. ඉතින් ටිකට ප්‍රපංච කරන්නකට වැඩනවා. ඒක අපි කරලා තියෙන ඇති වෙන්න කරලා තියෙනවා.
වෙනුවට ඊට සාපේක්ෂව අපිට පේන මතකයට නැති විවේක වෙන තැන දෙකලා වෙන තැනට හිතකට යන්න ලැබේවා විවේකීව ඒකන් සරතනේ තම්පණීතන යන දෙකකින් හිතට යන්න මේකේ තියෙන අර නාටකාංගකට ඉඳන් ගතිය වෙන්නට මේකේ ඉන්නේ මේකේ තියෙන නරක නතු ආරම්භ කරගන්න. ඒ කියන්නේ කෙලස් නැති වෙලා නැහැ. කෙලස් ටිකට ගණන් ගන්න. කෙලස් කොච්චර දෝතිය. බෙහෙතට හිම්පත් වෙලා තියෙනවා. කඩමාවලා තියෙන විශේෂ මරලා තියෙනවා ගණන් ගන්න. ඒ කියන්නේ ඒ පුද්ගල කෙලස් තිබුණත් නැති වුණත් දෙක කෙරේ නොසලෙන මනසක් ඇති කරගන්න. ඉලෙස්ටි කරනවා කියන එක 100% කරන්නේ පරිණිරවාණය. මෙතනදී ගන්නවා නිර්වාණය කියලා කියන්නේ මේ දෙක තිබුණාට මේක කතා කරන්න එපා. කෙලස් තියෙනවා යාට වැඩ කරලා කෙලසලා තියලා යනවා. යාට කිසිර නැහැ. ඊට පස්සේ එන්නේ මේ විවේකනේ. ඒ විවේකයට වලින් කොට ඉන්නේ නැහැ. හොඳ වැඩේ කරනවා නටනවන කරනවා. මම වචන කරන්නේ. අභිරමණය කරන්නේ. අභිවදනය කරන්නේ කියලා මේ දෙකට සමසිත බුදුදහමේ දේශනා කරන්නේ අලත්තං යදිදං සාරු නාලත්තං සුන්දරාමිති උපයේනේව සෝතාති දුක්ඛං පටිපදති. උදැසි සඳහන් කරන මනුෂ්‍යකට කැමගෙන හැකියාවක් ඇති වෙලා ගහකාවට ඊට පස්සේ ඒකේ රස පළතුරක් තිබුණොත් අනේ හොඳයි. අලත්තං යදිදං සාරු වණීමට ලැබුණා කැමක් හොඳයි. නාලත්තං සුන්දරාමිති තිබුණ නැත්තම් ගහ මරන්නේ ඒ තමයි උබයේ නේව සෝතාදී ගාහකයේ කෙනෙක් කොනේ පළතුරු තිබුණත් හොඳයි නැතත් හොඳයි කියන දවසේ මේ මිනිස්යා රහත් එක්ක තියෙන බැඳීමක් ඇති කරගන්නවා. ඒක සාමාන්‍ය වික්ෂුන් වහන්සේනමකට උදු වටිනා ලෝකයක් තාප්පයක් දුරට අදාළ තියෙන ඉටගෙන ඉන්නවා. අත්ත පහක් දෙන්නේ වත්තරකට බෙදන්නේ. අල්ලෝගෙට ගියා පස්සේ ඒක සුන්දරට ගුණ පිළිසයිද පත්මාන බෙදන්නේ. මේ ගෙවල් දෙකට විකල් සලකන්න කියන්නේ. දැනගන්න හොඳයි. ප්‍රබලවත් හොඳයි. ඒක ප්‍රශ්නයක් නෑ අපිට නැත්නම් මේක විශේෂ කාලයකට ගන්න කියලා කෝපයක් ගන්න. මොකට දාන්න දුන්නේ. මේ මානසික තියෙන යම් ප්‍රමාණයක් දැරියක කෙලස්. කයේ තියෙන යම් ප්‍රමාණයක් දැරියක වේදනා. කනේ තියෙන යම් කාකේදරික. එහෙට පේනවා නොපෙනියට දේවල්. මේකට කතා කරන්නේ. කතා කරගෙන කියගන්න අන්න කවුද උත්තර දෙන්නේ මේ කවුද මේ සරවල දාන්නේ. අපි කියනවා උත්තර දෙන්න පුළුවන් ඒවා මනසේ මක්කෙත් කියලා. කනකොට ඉන්නවා ඇතුලේ තුන දිගටකට එන්න පටන් ගන්නවා. මේක තමයි දුක්ඛ සත්‍ය කියන්නේ. මේක ඉන්නකම් මේක නැති කරන්නේ පරිණිරවාණයේදී මේ පොළොව කරපේ කරන්නේ. ඒක නිසා මේකෙන් අවශ්‍යකට ඉක්කන හදාගෙන ඒක පොඩ්ඩයි මොකද ඒකට අපිට මගේ නායට ඉංග්‍රීසියට කියාට සම්බන්ධතාවය දැක ගන්න පුළුවන්. අපිට උත්තරේ නැහැ. ප්‍රශ්නයක් තියෙනවා. ඒ මෙච්චර භාවනා කරන කෙනාගේ මනසට කෙලෙසේ. ඒක අනුන්ගේ ප්‍රශ්නයක්. මට දක්ෂය ගන්න කෙලෙසෙන්නේ නැහැ. ඔරි කරන්නේ නැහැ. ගාලවල සැරෙන්නේ. ඉතින් සදාචාරවාදී කරන්නේ නැත්නම් ගණන් ගන්න ඕනේ. ඔරි කරන්න ඕනේ. කියන බබුලා. ඉතින් ඒක කැක්කමක් නැහැ. කීමක් නැහැ. ඔය කිව්වොත් පැහැරෙනවා. নানা ප්‍රකාර දේවල් මේ කතා කරන්න ඕක ගන්න බෑ. ඕක ගන්නවත් මේ වැටි මොකද කියන්නේ. ඔක්කොම මොකද නැහැ මේ. දිගටදී ඔක්කොම කොච්චර මොකද වෙන්නේ. ඒක සමිතේ කියනවා වෙන තීන්දුව ගන්න පුළුවන්. මේ වෙන තීන්දුව ගන්න ඕනෙම අපේ. අතෝන ඉලෙක්ට්‍රික්. සම්පූර්ණයෙන්ම අවස්ථාවාදී සිටිනේ තමයි පවුල ඉරච්ච දවසේ මේ තීන්දුවේ. අවු තියෙනකම් හැම එකකටම අනිනවා කිරනවා යුක්ති වලට ව්‍යාකරණ වෙනවා සදාචාර බලනවා. ඒ තමයි පරමපව. ඉතින් කෑම ඇති වෙච්ච දවසේ අතරලා කමිනවා එයාට ඔසුත කරන්නේ. ඒ සිටින කියන පරිණිරවාණය කියලා දැන් තියෙන නිර්වාණය ඒ ශරීරෙදි තියෙන්නේ
ඇහුනට නෑ වගේ ඉන්නුතු යා. දෙකකින් දෙකවගේ ඉන්නුතු යා. දැන් මට නොදන්නා වගේ ඉන්නුතු යා. ඇහුනට පළවෙනියක් වගේ ඉඳලා හරි බේරියා. මේ කාගෙන්ද බේරෙන්නේ නෑ ඉන්නේ. දන්නේ නෑ. මලතරෙන්ද මම මේ දන්න කලින් දැකපු එක. ඕ අයියා. එතන දැකපු එකේ කවදාකවත් කියලා දෙන්නේ. ඒ සංචාර කියන්නේ කෙලෙසට. පොතේ ගියාට එක්කත් දාන කෙනෙක් නෑ. නානාවකාර රූපකට දෙදෙන නටනවා. ඒ බලන්නේ නැතිනේ කොච්චර මොකද මගේ අම්මත් වෙන ඇඳගත් වෙලා අලුතෙන් කරන්නේ. මට ඕනේ නැතිලා නටනවා මගේ. අනේ වගේ මේ නටනට මොකද යන්නද කොක් ගහලා අල්ලන්නේ කෙලෙස්. මේ මෙතන යනකොට ලේසි මොකද දැන් මෙච්ච විදිහේ ගෑනට ඕක වෙනවද ඉන්නේ. ඕක සංඥා කියන්නේ මොකදද දැම්බිලා. අපි බලන්නේ ඒකත් කොපණ පිටුකරලා ඒකත් කොක ගන්නවා. හරිද? අපි මාතෘකාව විතරට වගේ වෙනවා මේ කියන කාරණාව මේ සාහිත්‍යයේ වෙනවද වැටෙනවද මම දන්නේ. මේ කියපේකන තේරෙන්නේ කියලා. ගෞරවයෙන් පින්වත් ස්වාමීන් වහන්සේගෙන් අසාධාරණව තව දිනු කර ගන්නට පෙර ක්‍රමේ අසාධ්‍ය වන භයානක අසනීප තත්ත්වයක් වෙන දෙයකි. ඉතාලයන් කියෝ සක්මනක් කරගන්නට නොහැකි තත්ත්වයක් අවසානයේ කීය නැතිවීමටද පුළුවන් අසනීපේ සදා සිත සූදානම් කර ගැනීමට අප මෙතෙක් භාවනා කිරීමකි. දැනුම් නොව අත්විඳීවති. මේ ශරීරය අප විසින් අත්හල යුතුය. ශරීරයේ දැරීමක් නැතුව මැරෙන්න වේ. ශරීරයේ කවදාවත් අත්කල යුතු බව යතොත් එයම ආචින්න කර්මයක් දී මරණය වෙන සිටිවිල්ල ආචින්න කර්මයක් ලෙසද මෙවැනි ප්‍රශ්න වලට ස්ථිර පිළිතුරු දීමට නොහැකි බව දන්නා වාසයෙන් ගෞරවයෙන් විමසා සිටින්නේ ඇති භාවනාමය අධ්‍යක්ෂින් කුමන ආකාරයෙන් පිළිතර ගැනීමට පෙර මරණය සිදු වූ ඇතිවන තත්ත්වය සම්බන්ධවයි කියන වර්තමාන මොහොතේ අනාගතයේ ජීවිතයේ ඊට පස්සේ සතියේ ඊට පස්සේ ඕනතර ප්‍රශ්න වල කිසිම උත්තරයක් නැහැ. ඒ නිසා කිසිකෙනෙක් එකේ නිවන ලෙස ගන්න ප්‍රයත්නයකට වඩා වර්තමානයේ හිතපත් ගන්න කියලා බුදුදහමස කියලා තියෙන්නේ මේ හැම දෙයක් වෙන වෘත්ති ගෝචරයි තර්කානුකූලයි මේකෙම කරන්නේ පොඩි සරල දෙයක් වර්තමානයේ හිතයි කරන එක විතරයි. ඒක තේරුම් ගන්න බැරි කෙනාට මුළු මූල ධර්මයම කරන්නේ. මේ හැම නාටකමකින්ම කරන්නේ මේ වර්තමානයේ පවත්තන හිත තියන දෙයක්. ඒක දැනගෙන කියන්නේ භාගීය බලවත් තමයි ඥානවත් තමයි ප්‍රඥාවෝචර තමයි. ඕන විදිහකින්ම වයින් කරගන්න. මගේ එකම යුතුයකම තමයි නැවතගෙන ගන්න තියෙන්නේ. ඒක ඔය ප්‍රශ්න පොත උත්තරේ දෙකේ. ඒක නැත්නම් අපි හැමදාම මේ වර්තමාන මොහොතේ ඉඳගෙන ඊට වැඩි වෙනකන් කියලා හිතනවා අනාගතේ ගැන හිතනවා. ඊට වැඩි වෙනකන් කියලා හිතනවා අතීතය ගැන හිතනවා. ඊට වැඩි වෙනකන් කියලා හිතනවා අනාගතය ගැන හිතනවා. එහෙම නැත්නම් වෙන තරම් ගැන හිතන ඉතින් මේකට තමයි ලෞකික ඥාන කියන්නේ. මේවල තමයි ඔය නොබෙල් ප්‍රයිස් දෙන්නේ, මැග්සීසි සම්මාන දෙන්නේ, සාහිත්‍ය සම්මාන කියන්නේ, ගරුසරකේ පුද සත්කාර දෙන්නම කරන්නේ වර්තමාන මොහොතේ පැනනොත් විතරයි. වර්තමාන මොහොතේ නෝඩ කිසි කෙනෙක් තාම සත්කාර දෙන්නේ නැහැ. මට ඉනාගේ දැක්කට පස්සේ අපේ නිස්සාරණේ හදුවේ ධර්මනේ සංකේතයක්. සෝවිතරත් මාර්ගය ජාතික විශ්ලේෂණයට අසු කරන්නේ කියලා ජීවගත සංගමයේ ඉල්ලීම කරා. ඊට පස්සේ ඒක කියලා තියෙනවා ජාතික විශ්ලේෂණයේ කිරීමට අවශ්‍ය සුදුසු කටයුතු. ඔබට වයිතරක් ගන්න පළවෙනි සුදුසුකම තමයි මේ වෙනකොට මැරිලා තියෙන්නේ. ඊනාවට කාරණා විචාර. ඉන්නකන් දුන්නට පස්සේ විශ්ලේෂණය කොමිටියට ඒකනද ප්‍රශ්න. මේක ජාතික වීර්ය කියලා නම් කරලා පස්සේ පිස්සු කෙලියොත් සම්මාන ජීව සමාගමට මොකද වෙන්නේ? උන් බලන්නේ ඒක නිසා මේක වැරවන වයසන මොන දේ දෙන්න ප්‍රශ්න නැහැ. පොඩුන මාරගේ දෙන්නේ. ඒක වර්තමාන මොහොත පණිනවනම් කටට ඕනේ සම්මානයි මාරදී. ඒකට තමයි මේ උපාදී නාමනාම සත්කාර සම්මාන සිලෝකිය. බුදුචානන්ද කියනකොට ඒක
තේරෙන්නේ නැත්තම් මේ ඔක්කොම දෙල්ලන් සිද්ධ වෙන්නේ වර්තමානයේ පන්නන්න ඕනේ. ඒ වගකීම් බාරගන්න ඔය කවුරු මොන ජට්ටාල දෙන්නත් වර්තමානයේ තුනේ වර්තමානයේ ප්‍රශ්නයක් නැහැ. අසන්නක් නැහැ. ඒ නිසා මේ ප්‍රශ්නේ වර්තමානයේ පැටලලා. මේ ප්‍රශ්නේ බාර ගැනීමෙන් ආහාරවලට මේ ප්‍රශ්නේ බාර ගන්න කෙනා මාරුවට. මුචයන්ත කතා මේ වගේ දේවල්ට උදකින් දෙන්නේ නැහැ. අදකරේ මාර්ගය මේ සරල වැඩේ කරන්නේ මේ වර්තමාන මොහොතේ වැඩ. ඒක වැරදි ඉන්න විදිහට කරගොයි විදිය. ඔච්චරෝ දීපනේ කරගෙන දැවෙන ප්‍රශ්නයක් වගේ කරන අතීතනාගත පයින්වල දැනගන්න මානවශීන කණගා කෙස්. ඒක උඹට ඒක ඔබම ප්‍රපංච කරන්නේ. හැම සාහිත්‍ය නිර්මාණයක්ම ප්‍රපංචයි. එයාට දේශනා කරපු සූත්‍ර ධර්ම ටික ප්‍රපංචයක් තමයි. ඒක සාර්ය අර්ථයේ තියෙන ප්‍රපංච කිරීමට නෙවෙයි. ඒකේ පිළිතින හැමදේම ඒකයි සාමියෝගේ දේවල් හොඳට තේරුම් ගන්න. වර්තමානයේ පණින් නැතුව මෙවැනි කතාන්තර ගොතන්න බෑ. මෙවැනි ප්‍රශ්න නැගෙන්නේ ඒ නිසා ඒ වෙලාවට සරල ඍජු ක්‍රමයකට වර්තමාන මොහොත ගෙනත් තියාගන්න පුළුවන්. මේ ප්‍රතික්ෂේප කරන්න තිබා මොකද ඒකට සීදීක සාකච්ඡා. විතර කරන්නේ නැහැ දෙවෙනි ප්‍රශ්න. ඒසා කරන්නේ එකයි. ඔයත් ওই ප්‍රශ්න කොච්චර උග්‍ර වුණා නැවත වර්තමාන මොහොතේ ගන්න පුළුවන් ශක්තිය මේ ප්‍රශ්නේ කඩන්න. මේ ප්‍රශ්නෙට එච්චර බලය නෑ. ඊට වඩා බලය සත්‍ය බලය. ඒක සම්පූර්ණ චක්‍රදී තියෙන විශේෂ මේ වරයක්. ඔය ඕනම ප්‍රශ්නයකට වැඩි ඕනම කෙලෙසකට ඕනම මාර්ගයකට ඕනම ධර්මයකට වැඩි සත්‍ය බලය. ඒ චක්‍රදී පුංචි අයිතිවාසිකමකට ඕකේදී වර්තමාන මොහොතේ ආයතයක වෙනකොට ගේන තමයි තේරුම් ගන්නවා බලකාරයේ සමානක වෙනකොට කාලයට වරුණා. ගත්තම පොළොල් දෙලකදී ඉන්නේ කියලා ඕනද බලක් හදපන් ගත්ත දවසේ නෑ. එතන අවුරුදු ගණන් අලගස් යවුනට කඩෝ වතරවසේ වනවට එහාටයි මෙහාටයි ඉතින් සතියේ ආවදී ඇති තියෙනවා මේ වැඩ කසුණා දුලි කරනවා. සම්මානස මෙම වැඩසටහන සහභාගීත්වයට භාවනා කිරීමේදී එදියා ආසලිය මම භාවනා කිරීමට ආරම්භ කර අවුරුදු 8ක් පමණ ගත වී ඇත. නමුත් කිසිදු අවස්ථාවක භාවනා කරන විට එහි දුටුවේ නැතෙන්නේ මම කරන භාවනා ක්‍රමය අසාර්ථක බව දැයි දැනගැනීමට කැමැත්තේ. සමෝක භාවනාවේ නපුරොත් මේ කයිදි බඳවක් ඉස්සරහට පත්වල තියාගන්න. ඒ වෙනත් මේ පාවෙල වෙලාවට ගිහින් අතේ වහගෙන මේ කරකවන්න. මේ ඔක්කොටම හොරියන්න මට හොරියන්න කියලා ඔක්කොටම හොරිය තියෙනකොට මට හොරිය නැත්තම් සෝරි. එහෙම සෝරියක් තමයි අපිට තියෙනවා. ඒක අලුත් ඉංච එකක් තියෙන්නේ. මේක විතර මේක තියෙනවා. අපේ ටෙලිවිෂන් එකක් තිබුණාට බෑ. අපිට ඕනේ අර ගන්න. ඊට වැඩි ඒක සමාජලාට මෙයාට බාරන්න. හරියට මේ දේකට වැරදිලා කියලා දෙන්න එළිපෙලා. ඒකම කියලා තියෙනවා. ඒක නිසා තමයි පේන දේ විතරයි අදාළ වෙන්නේ. අලුගෙදට පේන දේ කීතර වලකට මොනවද කියන්නේ නැහැ. ඒ නිසා සාමූහික භාවනාවලමයි මේ ප්‍රශ්න මතුවෙන්නේ. සාමූහික භාවනාවලදීමයි මේකට නිසි උත්තරය ලැබෙන්නේ. මොකද හරහායක් නැතුව යන්නේ නැහැ. ඒක බාධක බවට පත් වෙනවා. මේක එතන තේරුම් ගන්න නැහැ. ඒ නිසා මොන සංඥාවක් ආවත් ආලෝකෝ මොන එකක් ඉන්නේ බාධකයක් නැහැ කියන එක. එන්නේ වර්තමාන මොහොත කඩන්නයි කියලා ගන්නවට නාමයි ප්‍රශ්නයක් බෑ. ආවොත් මේ වර්තමාන මොහොත කඩන්න කියෝ අපි ඒක එන්නේ වෙන මොකටවත් නෙවෙයි. හැම කාම සංඥාවක්ම රූප සංඥාවක්ම ඉන්නේ සතිය කරන්නේ. ඉතින් සුභාසව කරන එක නෙවෙයි තියෙන්නේ. ඒවා අපි නෑ කියලා කඩගන්න දෙන්නේ නෑ. එය තුළින් සති සමාධි දැරීම පුරුදු කරන යෝගීකි. නමුත් අවශ්‍ය වූ විට මරණාසතිය යයි සිතුයි. චිත්තා කෙටියෙන් කරුණා කරන මරණාසති භාවනාව වඩන හැටි බාධා දෙන්න. එළුවන් සරණ. ඒතරම ආනාපාන සතිය කරනකොට සතිය උදේට දිනුවෙනකොට සතිපට්ඨානය දිනුවෙනකොට විලාසක සම්පූර්ණ හිත විශ්ින්න කරගෙන යනවා කියලා
පරිජාය භාවනාවට. ඒ වගේ වෙලාවකට සමාන බුද්ධානුස්සතිය මෛත්‍රිය අසුවි කරන්නේ. නමුත් මේ අරදේමයි දෙවියන් කියන එකක් නැහැ. ඒ නිසා මේ දෙන්නේ මේ ආනාපානසතිය කරගෙන යනකොට මෛත්‍රී පරණානුස්සතිය කියනොත් හොඳයි කියලා අපි හිතවිල්ලක් බව දන්නේ නැහැ. ඒ හිතවිල්ලට පණ දෙලා ආනාපාන කරගන්නවා. ඒකට මතක තියාගන්න ආනාපාන කරගෙන මේ සංකල්පයකට මේ පණ දීලා තියෙන්නේ. ඒ සංකල්පෙම ධම්ම කාවාසිනිය කරලා. ඉතින් මේම ආනාපාන අනදර වෙනවා. සතියත් කැඩිලා යනවා. ඒක කොච්චරදෝ මේ වගේ දේවල් වලට කරන විදියට වඩා හොඳ කිරීමේ ක්‍රම විදියට ඉදිරියට මෙතුවතරට දැක ගන්න. මේ හැම දෙයකින්ම එකයි බලාපොරොත්තු වෙන්නේ සතිය කරලා අරමුණේ අපි ඉසිරිලා. මොකද අපිට ශක්තියක් තියෙනවා. ඒක දැනගෙන නැවත අරමුණට ගන්නවා. යෝගාවචරය කියන්නේ මොන જાතියක වික්ෂිප්ත කරන්න කිය නැවත අරමුණට ගෙනත් යන්න පුළුවන් නම් භාවනා කිසිම පටලැවිල්ලක් නැහැ. ඔය එනේන දේවල් සාධාරණීකරණ කියොත් අත්‍යන්තර වයින් පුරුලා දෙවිලා නැහැ වගේ. භාවනා කරන ඔක්කොම ඉගෙන ගන්න. හැබැයි සතිය කියන එක තේරුම් ගන්න එක නෙවෙයි ආනාපාන කියන එක තේරුම් ගන්න. මේ සාල්ලකට කියන්නේ යනකොට මේක දේවල් එන එක හරියම සාධාරණයි. මේ සංකල්පවල තියෙනවා. ඒකට සංඥාවල තියෙනවා ඔක්කොටම උත්තර ගන්න කරන්න බෑ. ආනාපාන කියන්නේ එතකොට අර වගේ අනිදාය අවස්ථාවකදී ඒක මොකද කරන්න ඕනේ කියන එක ඇටේ. අපවම කරගන්නේ කොහායට ඒක ගන්න කටයුතු තියෙනවා මරණශීලයක් පුළුවන්. එතනදී ඒ කරන්න ඕන දෙක වැටේනවා. ඒක නිසා මේ වගේ මේ පිළිසක් එක්ක වැඩ කරගෙන යනකොට අතුරුපාර අනන්ත යෝජනා කරනවා. මගේ යුතුයකම වෙන්න ඕනේ අපේ මූලික තේමාව බාධා කරගන්න නැතුව කරගෙන යන්න. ධර්ම භාවනාව සඳහා පරයන්කේ දෙප්පති ආනාපානයි. විනාඩි 10ක් පමණ ගත වූ ඊකවන ආශයෙන් ඇතුළු වනවා සමගම අභ්‍යන්තර ශරීරයේ උඩුකය පුරාම ඉහළ පවේ ගමන් කරයි. ඒ තුලින් උඩුකයේ අභ්‍යන්තරයේ චලනයක්ද නොදක දැනේ. ඒ අවස්ථාවේ ශරීරයේ සියලුම වේදනාවන්ද නොදැනී යයි. මේ චලන කම්පන තත්ත්වය උරහිස දක්වා ගමන් කර වායු ධාරාව නිසල වේ. ඒ තුල ඇලීමක් හෝ ගැටීමක් නොදැනේ. නිසල අනන්ත ආකාශයේ පමණක් දිස්වේ. ආශ්වාස ප්‍රාශ්වාසයේද නොදැනේ. භාවනා වැඩමුළුව නවත්වන ශබ්දයේ ඇසුණු පසු මේ தත්ත්වය බැස වාය අධිෂ්ඨාන කළ පසු ක්‍රමයෙන් බැස ගොස් සිරුර නිසල වේ. එවිටම ස්වභාවයෙන් ශරීරයේ ඇති වේදනාවක් මතුවී එයි. සත්‍ය දිගටම පවත්වාගෙන යාම භාවනාවට බලපාන්නේ කෙසේදයි පහදා දුන්න මැනවි. මේ සවස සමුහ භාවනාවේදී මේ තත්ත්වයට මතක් කරගන්න එකක් තමයි. මේ කම්පන චංචල පේනකොට මේ මොළීසේ කම්පනය, බඩේ කම්පනය කියලා ශරීරයට ගාවගත්තොත් ඒ කම්පන චංචල වේග ආය සම්පූර්ණකට වැටෙනවා. කම්පන බව, කම්පන ස්වභාව, කම්පන ගතිය, කම්පන ධාතු කියලා ගත්තොත් අපිට ශරීරයෙන් අයින් වෙලා අරමානකට තීක්ෂණය කම්පන චංචල පේන පටන් ගන්නතර පස්සේ කය වශයෙන්, කට වශයෙන්, බඩ වශයෙන් හඳුනා ගන්න එපා. ඒක කම්පනයක් වශයෙන් හඳුනා ගන්න හැදීම පොඩි ඉදිරියට දෙක මෙතන මේ සීමනාද කරයි කියලා අනිවාර්යෙන් භාවනා කරන්න ඕනේ. තව මේක දිගට කරගෙන යනකොට මොකද අපි හැමදාම මේ වගේ කලස ඉන්නේ. ඒකට සාප වේලාවෙදී කාලස්ථාන පොඩ්ඩක් වෙනස් කරලා ප්‍රශ්නයක් ඇතිවෙනවා. දිගට ඒ වෙලාවට ඉඳලා ඒකට අනුග්‍රහ කරන්න. ඒකවල තමයි භාවනාවට නිසින්ද වැඩි ඉන්නේ. ඒ නැත්තම් වෙන්නේ ඒ පැයක සීමාව බාධා වෙන්නේ නැහැ. ඒක නිතරම වෙනවනම් සංවිධායක කෙනෙකුට කාටද කියන්නේ මම අනිකට මේක කියලා මම මේක දිගට කරගෙන යනවා. සමහර වෙලාවට ඒ වගේ කරනකොට දී දාන වෙලාවක් කතාරි වෙයි. දවල් දාන වෙලාවක් කතාරි වෙයි. එතකොට නෙගටිව් නැත්නම් සංවිධායකත්වයට ඇවිල්ලා හොයලා බලනවා. එතකොට බාධා වෙන නිසා කියන්නේ මට මේක දිගට ඉන්න අවශ්‍යතාවය තියෙනවා. එහෙම වුණොත් මම ඉන්නවා ඒක දැනුම් දීමක් කරන්න කියලා පොඩ පරියන්කෙ දික් කරනවා.
හෝ වැරදිද කියා ඉතා කරුණාවෙන් අනුකම්පාවෙන් පැහැදිලි කරන ලෙස බෙදා තත්ත්ව ඉල්ලා සිටිනවා. මේ වැඩමුළුවේදී ඒක නිසාමයි මේ අසුභාවනාවක් කරන්නේ. අපි බලන්නේ ශරීරයේ උපරිම සහයෝගයකගෙන ශරීරයට යාර වෙලා තමයි මොකද මිත්‍යා භාවනාවක් කරන්නේ. ඉතින් ඒක පැත්තකින් මෛත්‍රී භාවනාවක් වෙනවා. ඒ විදිහට කරගෙන ගියාට පස්සේ භාවනාවේදී ඒ ධාතු මනසකාරවට යනකොට ඒකේ තියෙන අසුභ භාවනාවේ වෙන්නේ. ඒක මේ කරලා ගන්න එක නෙවෙයි. Tamanට වැඩි පටන් ගන්න. ඒක එක නියමයකින්. එතකන් මේකට සුවියාරේ දාන හදනවා කියන්නේ මෙහෙ තියනවද මොකද කලෙදී දැනගන්න කරන්නේ. ඒ නිසා මුදුවට මතක තියාගන්න ඒ ශරීරයේ ඒ ජීවිත සැලකීම නියම නිසා සර්වඥාචාර්ය හයක් තුස්කරක් කියලා. ඊට පස්සේ තමයි මේ ශරීරයට අවශ්‍ය ආහාර දීලා ශරීරයේ සහයෝගය ලබා ගන්න යනකොට පස්සමාන්තර වෙලා ගියා. තමයි නියම දැක්කේ ශරීරයේ ප්‍රකෘති කරගන්න පස්සේ. ඉතින් ඒක තමයි කරන්නේ පාඩමේ අනිවිදි. ඒ ශරීරයේ යාලු කරගෙන වැඩි කෙරුවට පස්සේ භාවනාවෙන් වෙන්නේ මරණසති භාවනාව වෙන්නේ අසුභ සතිය. ඒක ලාභෙට හිටියේ. ඒවා මුලදී දාගන්න ඉවහරහම එහෙම ආරක්ෂක ධර්මයකම වාචික ධර්මයක් කියනවා. ඒක නිසා ආරක්ෂක භාවනා කරන්න ගත්තොත් ඒක නිකන් අවුච්ච නිසා ඒ වතර පටලවිලා කියන එක තමයි මත කරගන්න. ඒකයි කියන්නේ මේ ආනාපානසති භාවනා මේ දියලට වැඩි උතුම්යක් උත්තර දෙන දෙයක්. ඒක අගයම් කරන කියොත් කිසිම පටලවිල්ලක් නැත්නම් පටලවිල්ලක් නැවෙනවා කියලා අරසකාරී කියන්නේ. දරසවාන්ගේ වචනේ අපට විග්‍රහ කර දෙන්නේ ඉල්ලා සිටින ඔබ වහන්සේට තේරුම් ගන්න. දැන් උත්තර කරමු බාහිර දේශනාවේදී පුරතරණේ අර්ථකථනය දෙනවා. පානිවාස දවතායේ දුවඩිනි යන්නේ දවතාවයට ග්‍රහණීය අසුභී සිටින අයට ආවට අසුභී සිටින අයට දවතාවේ විනිවිද දකින්නේ නැද්ද? ඔබ වහන්සේට තේරුම් ගන්න. ඉන්නතනේ ඇටි කරනවා. අපේ දවතාව තියෙනවා දවතාව තියෙනවා නැහැ කිව්වොත් නැහැ. ඒ සම්පූර්ණතාවය ඉන්නතනේ ඉඳගෙන නැති අය ලාභ කරගන්නත් එපා. නැහැ කියන තැන තියෙන අය ලාභ කරගන්න එපා. ඒක නිසා තමයි ඉන්නතන උදුරට තාව වෙනකන් ඒකවල තේරෙයි මේ ද්වේතාවේ පවතින්නේ අද්වෛතයට අපේක්ෂව. මේක ඉඳගෙන අරගෙන තේරුම් ගන්න බෑ. මේක තේරුම් ගන්න බෑ. තාක්ෂණික කියව අනිවාර්යයෙන් පැටව විචිත විතරයි. ගරු ස්වාමීන් වහන්සේ මට තියෙන විතක්ක විචාරයක් ගැන තමයි මේ සංකතයක් කරා යන ගමන. අවසානයේ සත්‍ය අපි හැමෝටම සත්‍යයි නේද? ඒ කියන්නේ අපි සත්‍ය දැනගත් සත්‍යය. අපි හැමෝටම ඇප්ලයි වෙනවා නේද? ඔබ වහන්සේට බුදුසසුනේ එමනම් ඇත්තටම ගස්කොලක්. ඒකට හැම කෙනාම දුවා ගන්න නිවන් දකින්න බෑ. මේ සත්‍ය තියෙනවට එනට කොහොමද දුවා කරනවා. උදාහරණයක් ඔය කිසිම ප්‍රශ්නයක් අපිට නිවන් දකින්න කියන්නේ මොකද කියන්නේ? ඒ තමයි පරිපූර්ණ කාල තේරුම් ගන්න තමයි කරන්නේ. ඒ නිසා සංකතිය නැතුව අසංකතියක් නැහැ. අසංකතිය නැතුව සංකතියක් නැහැ. තර්කයේ කියොත් මේ කොහොමද කියන කරන්නේ? ඒක තමයි පටිච්චසමුප්පාදය. එනතන ඉදපච්චේතාවය දවසට වෙන්නන්නේ. මේ දෙකම තුනට කිසි ප්‍රශ්නයක් නැහැ. පටිච්චසමුප්පාදය දන්න. සංකතිය නිසා සංකතියක් තියෙනවා. සංකතිය නිසා සංකතියක් තියෙනවා. ඉතින් ඒක තර්කෙට නෙවෙයි යන්නේ. අවබෝධයටයි. මේ වගේ කියන දෙන්නේ තියෙන තර්කයක් කියන්නේ අවබෝධය කරගන්න ප්‍රශ්නයක් නැහැ. නිවාස ඔබ වහන්සේගේ උපදේශ පරිදි වූ අදක සමාධිගත වේ. විවේක විවිධ කොටස් වලින් ධ්‍යාන ලක්ෂණ පෙනෙන්නට පටන් ගනී. මේ වඩා ප්‍රකට වන්නේ තේජෝ ධාතු ඇස ළඟ දැවිල්ලක් ඇතිවීම, ආපෝ ධාතුව කඳුළු දිගටම කඳුළු පැගිරීම, ඔටු දියර ගැලීම මේ ටික වේලාවක් පැවතී නැවතී යයි. බොහෝ විට මෙම අවස්ථාවේ ආනාපානය නැවතත් ප්‍රකට වීමට පටන් ගන්නවා. ඒද ටික වේලාවකින් නැති වී නැවතත් අර ධාතු ස්වභාවයක් පෙනෙන්නට පටන් ගන්නවා. සමහර පරියන්කවලදී මේ දෙතුන් වරක් සිදු වේ.
සක්මනේද සිත සමාධිගත වන අවස්ථාවලදී මෙම සිදුවීම් දැකිය හැක. මෙය දැකීම හා නැතිවීම දැකිය හැක. මෙය දැකීම මත අනත්ත් දුක්ඛ අනාත්ම භාවය වැටහී යයි. මගේ ප්‍රශ්නය නම් මට හිතෙන්නේ මෙම මානසිකාරයට අකමැති වීම නිසා නැවතත් ආනාපානය ප්‍රකට වන බවයි. මෙය හරිද නැත්නම් නිවැරදි කරගන්නේ කෙසේද? ඔබ වහන්සේට ඉක්මනින් නිවන් අවබෝධ කර ගැනීමට ලැබේවා. ඒකවල මනකමක් තියෙන්නේ මේ පාරම දිගට යන්නේ. ධාතුන්ට කාර්යය ආනාපාන කියන්නේ. නමුත් මේක ආනාපාන ඇතුළේ ධාතුන්ස්කාරය සහ ආනාපාන පිට ධාතුන්ස්කාරය. ඉතින් මේ ආනාපාන කියන ධාතුන්ස්කාරය නෙවෙයි කියන පදනමක ඉඳලා ගියලා තියෙන ආනාපාන කියන ධාතුන්ස්කාරය. මේ සමය අජත්තපයිතා කියන මේ දෙක වැටෙන්න තාක්ෂණික අත්දැකීම අවශ්‍යයි. ඒ අත්දැකීම ලැබෙන පස්සේ මේක සම්බන්ධ ස්වාමීන් වහන්සේ මෙම වැඩසටහන අනුව දිනකට කීප වරක්ම විටින් විට භාවනා කරන්නේ. ඒ අනුව භාවනාව සඳහා අසුන් ගන්නා විට සෑම විටම පෙරසේ පටන් ගන්නවා. එනම් හුස්ම ගැනීම මූලික අරමුණ වේ. ඒ අනුව මුල මැද හා අග ගැන මෙනෙහි කරන්නේ කෙසේදයි කරුණාවෙන් පාදා දෙනු මැනවි. ඔබ වහන්සේට පිරුවන් සරණයි. කරගෙන යනකොට වැටෙන්නේ කියනවා ඉදිරිපත් කරනවා මට කියලා දෙන්න පුළුවන්. මෙන්න මේකයි මේකේ මුල කියලා කියන්නේ මේකයි නේද මේකයි අග. ඒ වෙනතු ගුරුතුම පටන් ගන්නවා කියලා කිව්වට අත්දැකීම් ටික නැතුව මට බෑ තෝරන්න හැටි කියලා. ඒ නිසා ඒක වැටේ තේරෙන කොටස අත්දැකීම් කොටස කර්මාකල වාතාවරණය කරන එතකොට මට පුළුවන් විග්‍රහ කරන්න නැතුව එහෙම නැතුව කියලා දෙන්න ගත්තොත් මට හිතලා කියන්නේ ඒකට කටල. ඒ නිසා අත්දැකීම් එකතු කරලා කියනවා නම් ප්‍රශ්නේ සාර්ථකයි නැත්නම් ප්‍රශ්නේ සම්පූර්ණයි මේ ඒකට විකාර කරනවා. කැමති නම් මේ ගායකයෙක් කරලා නැත්නම් දවසක මේ කොටස් එකතු කරලා ඒක පොඩ්ඩක් සාකච්ඡා කරන්න. ඊළඟ ප්‍රශ්නේ ඉංග්‍රීසි වලින් Venerable Bhante, could you answer in English please? First I start with the Anapana meditation and I go into a state of nothingness after short time. I sometimes have colors in the background. How do I know it is not my mind playing trick? I get thoughts coming after 5 to 10 minutes. What advice can you give? I can get into the nothingness, sometimes using equanimity. When I do walking meditation, I find it difficult to do for 1 hour as my mind gets distracted due to sensory inputs after 20 minutes. I struggle with the mind to perceive. What suggestions can you give me, please? If you have to talk about the second question, even the sensory impeachments are coming. The mindfulness, if it is intact, meditation is continued. May not be basically reflected correctly, but you know mind is with seeing, hearing, smelling, touching. That very thing, if you know, still the continuation of the mindfulness is there, so therefore it is beneficial. The early part is when I go to nothingness, if lights are happening, so grammatically it is wrong. If it is out of nothingness, how the light can happen? Of course, it is definitely a mind trick. Nothingness makes access of it. So therefore, just observe whatever it may be happening. Don't try to analyze it and comment upon that. Let the natural happenings to take place. And the second part of the first question also, when you keep on practicing, you may find out of this natural nature or natural characteristics, mind try to fix labels. Whenever you fix a label, question. Without fixing a label, just see the phenomena as such, then there is no tension, then there is no frustration. So whenever the frustration happens, it is because of a misperception or perception. So therefore, don't try to add any kind of perception at this stage of meditation.
say, body take you as a reference point. Body you take it as a benchmark. Body you take it as a pivotal value. There is also changing. So that is what we call kaya and vasana, directed mindfulness to the body. Body you take it as a pivot. So upon that only, the changing takes place. That is the reference point. That is the original point. Upon that only, all the other bearings you are going to take. Body can be represented as the whole body is totally represented by the breath, or touching points, or rising and falling. When walking left leg and right leg, these are all different methods of representing the body. It changes the facet, moment to moment. That's the only thing we can take it as the reference point. Question, please, Happy. Don't change. If the changes happen, don't react to it. Don't change it. By changing, you are completely established in a story.